ආදරෙන් පිළිගන්නවා ලසියාට YouTube channel එකෙන් ගෙනලා තියෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න යන්නේ Adobe Express එකෙන් කොහොමද logos YouTube thumbnails edit කරගන්නේ කියලා. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි ඉතින් Adobe Express එක open කරපුවම මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න තියෙන්නේ. ඉතින් මුලින් මේකට sign in වෙන්න මේ ඒ අකුර උඩ click කරලා accounts කියලා sign in වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයා YouTube thumbnails එකක්ද YouTube logo එකක්ද එහෙම නැත්නම් Facebook postද YouTube post edit කරන්න කියලා මෙතන ගිහිල්ලා search කරලා edit කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන උඩ තියෙන එකක් මේ select කරලා ගිහිල්ලත් ඔයාලට පුළුවන් edit කරගන්න. ඉතින් මෙතන පැත්තේ තියෙනවා plus mark එක ලකුණක්. ඉතින් ඒක උඩ click කරලා ඔයාගේ device එකේ තියෙන photos වගේක් අරගෙන edit කරන්නත් පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ දැන් මම YouTube thumbnail එකක් edit කරන්න කොහොමද කියලා ඔයාලට පෙන්නන්න. ඉතින් මම මෙතන search bar එකට search කරනවා gaming කියලා. ඉතින් gaming කියලා හරි එහෙම නැත්නම් ඔයා edit කරන්න යන්නේ මොකද්ද කියලා search කරලා මේ විදිහට බලාගෙන මේ search කරලා ආවිල්ලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතනින් එකක් ඔයාලට edit කරලා පෙන්නන්න. මේක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලට මෙතනින් යටින් වැටෙනවා remix this template කියලා. ඉතින් ඒක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා edit කරන place එක මේ විදිහට. ඉතින් මෙතනින් ගිහිල්ලා මේක උඩ touch කරලා edit කරන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් මෙතන add කෙනෙකුට click කරලා ඔයාගේ photo එකක් දාලා මේක edit කරන්න පුළුවන්. ඉතින් මම දැන් YouTube thumbnails එකක් නිසා edit කරන්නේ. මම මේකෙන්ම thumbnail එක අරගෙන edit කරන්න යන්නේ. ඉතින් මෙතන මම gaming කෙනෙකුට click කරනවා. ඉතින් ඊට පස්සේ මෙතනින් edit කියන බටන් එක අවසරයක් click කරලා මගේ channel එකේ මම නම දෙනවා. ඉතින් මම channel එකේ ඔහොම නම දීලා ඊට පස්සේ මෙතන තියෙන හරි මේ mark එක උඩ click කරනවා. එතකොට මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක ටික ලොකු කරලා ඊට පස්සේ මෙතනින් මෙන්න මේ විදිහට analyze කරනවා. ඉතින් මේක කැමති විදිහට analyze කරන්න පුළුවන් කැමති තැනකින්. ඊට පස්සේ මෙතන තියෙන done බටන් එක උඩ click කරන්න. එහෙම නැත්නම් ඔයාලට ආපහු edit කරන්න ඕන මේක cancel දෙන්න. ඉතින් මම මේක done කරනවා. ඊට පස්සේ මේ මට ඊළඟට තියෙන එකක් edit කරගන්න ඕන. ඉතින් මම ඒකත් ওই විදිහට edit කරනවා. මම මෙතනින් දානවා like කියලා ඔහම අරගෙන ඒක ටිකක් ලොකු කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක done කරලා ওই විදිහට තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් animations තියෙනවා. ඒ කියන්නේ text type writer animations තියෙන. එහෙම නැත්නම් photo ගිහිල්ලා මෙතන අපිට කැමති තියෙන photo එකේ colors ඒව දාන්න පුළුවන්. ඉතින් මම animation එකට දැන් දානවා එකක්. ඉතින් ඊට පස්සේ ඒක done කියන බටන් එක උඩ click කරාම මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙන animation එක. ඉතින් layout එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ layout එකට ගිහිල්ලා ඊට පස්සේ board එක ගිහිල්ලා මේ board එක කැමති විදිහට මේ max min කරගන්න. ඊට පස්සේ colors ටික ඔය විදිහට තියෙනවා. ඒ වගේම design ටික ඔය විදිහට බලා ගන්න පුළුවන්. කැමති එකක් දාලා done කරන්න විතරයි ඔයාලට තියෙන්නේ. හරි ඉතින් මේ ටික තමයි තියෙන්නේ. ඉතින් මෙතනින් ආපහු ගිහිල්ලා කැමති නමක් තියෙනවා නම් ඒක edit කරන්න. ඉතින් මේ විදිහට ඊට පස්සේ මේ colors මේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ designing කියලා මම තව design එකක් වල දාලා පෙන්නන්න. ඉතින් ඔන්න ඔය විදිහට එතකොට ඒක නැති වෙනවා අර මම කලින් දාපු එක. ඊට පස්සේ ආපහු ඒක ගන්න ඕන නම් මේක cancel කරන්න. ඒක done දෙන්න එපා. හරි ඉතින් මේ හැන ලේසියට මේක edit කරගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහටම YouTube thumbnails logos edit කරන්න පුළුවන් තව app එකක් තමයි Canva කියන්නේ. ඉතින් Canva එකනොත් ලේසියෙන්ම video edit කරගන්න පුළුවන්. ඉතින් Canva app එක ගැන ඔයා දන්නේ නැත්නම් අනිවාර්යෙන්ම මගේ YouTube channel එකේ වීඩියෝ එක තියෙනවා. කැමතිවට බලන්න පුළුවන්. එහෙනම් ඉතින් මම හිතනවා ගෙනාව වීඩියෝ එක හොඳ ඇති කියලා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඔයගොල්ලෝ channel එක තාම subscribe කරන්න නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ මෙතන තියෙන හරිය මේ බටන් එක උඩ click කරලා මේක videos the images කියලා ඔය edit කරන්න මොකද්ද කියලා එක select කරලා මේක download කරන්න. ඉතින් එහෙනම් ඉතින් අද වීඩියෝ එක ඉවරයි.